හෙලෝ කොහොමද යාළුවනේ? ඔන්න මම අද හිතුවා මේ හැමෝටම ප්‍රශ්නයක් වෙලා තියෙන Microsoft Office package එක ගැන සම්පූර්ණ වීඩියෝ සීරීස් එකක්ම ඔයාලා වෙනුවෙන් බෙදා ගන්න. එහෙනම් අපි වීඩියෝට ගිහලා බලමු මේ Microsoft Office ගැන. හරි එහෙනම් යාළුවනේ මම මේ විදිහට මගේ menu icon එකට ගිහිල්ලා Microsoft Word application එක open කරගන්නවා. Word ගැන කතා කරනකොට Microsoft Office package එකේ අපිට ඉස්සෙල්ලාම හම්බෙන්නේ Microsoft Word application එක. මේ Word කියලා කියන්නේ අපිට අපේ document වැඩි කරගන්න Microsoft Office සමාගම විසින් හඳුන්වලා දීලා තියෙන application එක. Microsoft Office package එකේ මේ Word application එකෙන් අපිට පුළුවන් අපි letter එකක් create කරගන්න, resume එකක් create කරගන්න, මේ වගේ typing වැඩ කරන්න ගොඩාක් දෙනෙක් පාවිච්චි කරන application එක තමයි Microsoft Word. හරි යාළුවෝ. අපි මේ විදිහට Microsoft Word open කරගත්තට පස්සේ අපිට ඉස්සරහම හම්බෙන interface එක තමයි මේ තියෙන්නේ. අපි අනිවාර්යෙන් Microsoft Word වල වැඩ කරනකොට අපි වැඩ කරන්න ඕනේ blank document එකක. ඒ හින්දා මම ඉස්සෙල්ලාම මේ blank document කියන එකට ක්ලික් කරලා blank document එකක් open කරගන්නවා. මේ තියෙන blank document එකක් අපි open කරපුවම අපිට හම්බෙන interface එක. මේකේ තමයි අපිට අපේ document එක හදාගන්න තියෙන ඔක්කොම වැඩ ටික කරන්න තියෙන්නේ. හරි යාළුවෝ. මම තව පොඩි දෙයක් ඔයාලට කියලා දෙන්නම්. මේක Microsoft Word එකට අදාළ දෙයක් නෙමෙයි. මේක වෙනම අමතර දෙයක් මම ඔයාලට කියලා දෙන්නම්. අපිට මේ විදිහට මේ වගේ මොකක් හරි වැඩක් කරනකොට අපි ස්ක්‍රීන් එක zoom in zoom out කරගන්න ඕන නම් අපිට පුළුවන් මේ දේ කරලා බලන්න. මම යනවා මගේ search bar එකට කියලා ක්ලික් කරනවා magnifier කියලා. මේ magnifier එක ක්ලික් කරනවා. මේ magnifier එකෙන් පුළුවන් අපිට අපේ ස්ක්‍රීන් එක zoom in zoom out කරගන්න. මෙන්න මේ විදිහට මේ තියෙන අපේ magnifier icon එක මෙන්න මෙතන plus sign එක ක්ලික් කරලා අපිට පුළුවන් අපේ ස්ක්‍රීන් එක zoom in කරගන්න. මෙන්න මෙහෙම. ඒත් එක්කම අපිට පුළුවන් මෙන්න මෙතන මේ තියලා තියෙන read from here කියන එකෙන් අපිට මොකක් හරි icon එක මේක ක්ලික් කර මොකක් හරි icon එකක් උඩට ගියපුවාම අපිට ඒ icon එකේ meaning එක කියන්න. එහෙම අපිට හදාගන්න පුළුවන්. හරි. අපි දැන් යමු අපේ වීඩියෝ සීරීස් එකට. හරි යාළුවෝ. Microsoft Word open කරගත්තාම මෙන්න මේ උඩින්ම තියෙන එකට අපි කියනවා quick access toolbar කියලා. quick access toolbar කියලා කියන්නේ අපිට අපේ වැඩ ලේසි කරගන්න අපි shortcut දීලා තියෙන තැනට. අපිට මෙතන save කරගන්න undo redo මේ වගේක් අපි document එකක් හදනකොට හැම වෙලේම අපිට use කරන්න වෙන icon. ඒ හින්දා අපිට පුළුවන් ඒවා quick එකක් විදිහට quick access toolbar එකේ pin කරලා තියන්න යාළුවෝ. ඒත් එක්කම මෙන්න මෙතන තියෙනවා document 1/word කියලා. මේ තියෙන අපේ අපි හදාගත්ත document එකේ name එක. ඒ කියන්නේ මෙන්න මෙතනට කියනවා title bar එක කියලා. අපි මොකක් හරි document එකක් හදලා ඒක save කරන නම් මෙන්න මෙතන title එක වෙනස් වෙනවා යාළුවෝ. ඊට යටින් මේ තියෙන file, home, insert, draw, design, layout, reference, mailings මෙන්න මේ ටැබ් ඔක්කොටම කියනවා ribbon එකක් කියලා. ඒ ribbon ඇතුලේ මේ clipboard, font, paragraph මෙන්න මේ ටිකට අපි කියනවා group එකක් කියලා. මේ group එක ඇතුලේ තියෙනවා අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. අපි මේක යටට ගියපුවාම මෙතන තියෙනවා page 1 of 1 කියලා. page 1 of 1 කියලා කියන්නේ අපි අපේ document එකට ගන්න pages ගන්න. මම මගේ document එකට එක page එකක් විතරක් add කරලා තියෙන හින්දා මෙන්න මෙතන page 1 of 1 කියලා පෙන්නනවා. මම මගේ document එක page එකක් විතරක් add කරලා තියෙනවා. ඊට එහා පැත්තේ මේ 0 words කියලා තියෙන්නේ මම document එකට කොච්චර වචන ප්‍රමාණයක් add කරලා තියෙනවද කියලා. දැන් මම එක වචනයක්වත් type කරලා නැති හින්දා මෙතන පෙන්නන්නේ 0 words කියලා. ඒත් එක්කම මෙන්න මේ
ඇප්ලිකේෂන් එකේ දකුණු පැත්තට යනකොට මෙතන තියෙනවා view icon. view icon කියන්නේ අපේ document එක අපිට view වෙන්න ඕනේ කොහොමද කියලා පෙන්වන icon. අපි ප්‍රධාන වශයෙන්ම අපේ document එක create කරනකොට අපි print layout එකේ තමයි අපි document එක create කරන්නේ. ඒත් එක්කම අපිට ටිකක් එහාට යනකොට බලා ගන්න පුළුවන් එතන zoom icon එක තියෙනවා. අපිට පුළුවන් document එක මෙන්න මේකේ zoom in zoom out මෙන්න මේ විදිහට zoom in zoom out කරගන්න. අපි Microsoft Word වල වැඩ කරනකොට අපි අපේ document එක හදාගෙන අපි ඉස්සරහම කරන්න ඕන අපේ document එක location එකක් දීලා save කරගන්න ඕන. හරි අපි දැන් බලමු කොහොමද අපි document එක save කරගන්නේ කියලා. අපි යනවා මෙන්න මෙතන file එකට. file ගිහිල්ලා save as ගිහිල්ලා browse කරලා අපි location එක select කරනවා. මම මේ icon එක desktop එකේ first document කියලා save කරනවා යාළුවා. first document කියලා මම මගේ document එක desktop එකේ save කරා. එන්න එතකොට මෙතන මේ title bar එකේ මම save කරපු නම මගේ document එක create කරනවා යාළුවා. හරි. එහෙනම් අදට මම වීඩියෝ එක නවත්තනවා. දැන්ම මම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ notification icon එක කරලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් දාපුවම ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්.